කොහොමද කට්ටියට ඉතින් හැමදාම අපි ෆෝන් එකෙන් වීඩියෝ කරලා වීඩියෝ ක්ලිප්ස් හදලා තමයි අපි දාන්නේ. ඉතින් ඒක ටිකක් කරදර නිසා අපි හිතුවා මේකට වෙනම කැමරාවක් තිබ්බනම් හොඳයි කියලා. ඉතින් පහුගිය දවස් ටිකේම අපි YouTube එකේ Google එකේ බැලුවා මොනවද තියෙන කැමරා. ඉතින් මේ වගේ ක්වොලිටි කොහොමද? ඉතින් මොන වගේ කැමරාවද සාමාන්‍යයෙන් අපේ වැඩවලට හරියන්නේ කියලා ඉතින් අපි සාමාන්‍යයෙන් දුරකට අයිඩියා එකක් ගත්තා. ඉතින් පහුගිය දවස් ටිකේ අපි පොඩ්ඩක් කෝල් කරලා බැලුවා තැන් තැන් වලට මේ වගේ කැමරා විස්තර ගන්න. ඉතින් නමුත් අපිට හරියටම ගිහිල්ලා බලනකම් අයිඩියා එකක් නැති නිසා අපි අද හිතුවා කැමරාවක් ගන්න යන්න. ඉතින් අපි අද CameraLk එකට තමයි කැමරාවක් ගන්න යන්නේ. ඉතින් අපි බලමු අපේ බජට් එකට සෙට් වෙන කැමරාවක් අපිට හම්බ වෙයිද. ඉතින් හොඳ කැමරාවක් ගන්න බලාගෙන තමයි යන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු අපිට සෙට් වෙන කැමරාවක් අද හම්බ වෙයිද කියලා. Can get away with it. No, 'cause I'm feeling so ඔය විදිහට අපි මෙතනට ආවා. ඉතින් ආවට පස්සේ අපි ඇත්තටම ගොඩක් අලුත් කැමරා මේගොල්ලෝ අපිට සෑහෙන ගොඩක් පෙන්නුවා. මොකද අපි සෑහෙන වෙලාව මේක ඇතුලේ ගත කරා. ඉතින් අපි හිතේ තියාගෙන ආවේ මිරර්ලස් කැමරා එකක් ගන්න. ඉතින් මිරර්ලස් කැමරා ඇත්තම ලක්ෂ 2.5න් උඩ තමයි මේගොල්ලෝ ළඟ තියෙන්නේ. ඉතින් අපේ බජට් එක එච්චර උනේ නැති නිසා අපි බැලුවා DSLR කැමරා එකක් ගන්න. DSLR කැමරා සාමාන්‍යයෙන් බ්‍රෑන්ඩ් නිව්ම ගන්න පුළුවන්. අඩුම තිබුණේ මේගොල්ලෝ ළඟ 1,12,000ට වගේ. නමුත් ඒකේ ගොඩාක්ම බේසික් කැමරා එකක්. ඒක දැන් ඇත්තට මේ මොඩල්ස් එන්නෙත් නැහැ. ඉතින් ඇත්තටම අපිට ඒ වෙලාවේ කරන්න තිබුණ ඔප්ෂන් එක තමයි සෙකන්ඩ් ඔප්ෂන් එකකට එහෙම නැත්නම් යූස් කරපු කැමරා එකකට යන්න. ඉතින් අපි ඒ වෙලාවේ තීරණය කරා එතන තියෙන කැමරා වල ප්‍රයිස් එක සහ ඒ කන්ඩිෂන් එක බලනකොට අපිට යන්න තියෙන ඔප්ෂන් එක තමයි මේ යූස් කරපු කැමරාවක් ගන්න එක. ඉතින් ඒ නිසා අපි සෙකන්ඩ් ඔප්ෂන් එකකට ගිහිල්ලා අපි බැලුවා කැමරා ගොඩක් එතනක් තිබුණා. මිරර්ලස් කැමරාවක් තිබුණා. ඒ මිරර්ලස් කැමරා සාමාන්‍යයෙන් යූස් කරපු ඒවා තිබුණා ලක්ෂ 2කින් උඩ ඒත්. DSLR කැමරා නම් සාමාන්‍යයෙන් 1,20,000 වගේ ඉඳලා උඩට තිබුණා යූස් කරපු කැමරා. ඉතින් සාමාන්‍යයෙන් මේ යූස් කරපු කැමරා වුණාට ඉතාමත් හොඳම කන්ඩිෂන් එකේ තියෙන කැමරා තමයි මේගොල්ලෝ ළඟ මෙතන තිබුණේ. ඉතින් ගොඩක් පාවිච්චි කරලා නැහැ. ඇත්තටම බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් වලම මේ කැමරාස් ටික තියෙනවා. ඇත්තට අපි බලපු ඒ වගේ. ඉතින් මට සාමාන්‍ය කැමරා දෙක තුනක්ම සෙට් වුණා. අන්තිමට සාමාන්‍යයෙන් බලලා හොඳම ක්වොලිටි එකකට මට සෙට් වුණ කැමරා තමයි Canon 800D කියන කැමරා එක. ඉතින් අපේ වැඩවලට සාමාන්‍ය දුරකට අපිට ක්වොලිටියෙන් වීඩියෝ කරගන්න ෆොටෝස් ගන්න ඇති කියලා හිතුන නිසා අපි ඒ කැමරාවට ගියා. ඉතින් ඒ කැමරා එක අපිට හම්බුනේ 1,59,000කට. මම බලාපොරොත්තු වුණ ක්වොලිටිය සාමාන්‍යයෙන් 90%ක් විතර මේ කැමරා එකේ තියෙනවා. මාස 6ක වොරන්ටියක් තමයි මේ යූස් කරපු කැමරාවට තියෙන්නේ. ඉතින් ඉස්සරහට හොඳ කැමරාවක් ගන්න හිතාගෙන දැනට ඉතින් අපේ වැඩ ටික කරගන්න මේ කැමරාව යූස් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් අපි කැමරාවත් අරගෙන ඊළඟට ආවේ ඇක්සසරිස් තියෙන පැත්තට. ඉතින් මට අවශ්‍යතාවයක් තිබුණා ට්‍රයිපෝඩ් එකක් ගන්න. ඉතින් ඒක ගන්න හදනකොට ඒගොල්ලෝ ළඟ පැකේජ් එකක් තිබුණා. ට්‍රයිපෝඩ් එකයි, කැමරා බෑග් එකයි, SD කාඩ් එකයි, පෙන් එකයි, ක්ලීනින් සෙට් එකයි රුපියල් 14,500ක් වගේ උනේ. ඉතින් අපි ඒක ගත්තා. මයි SD කාඩ් එක වැඩි කරගත්තා 64 වෙනකම්. ටිකක් ලොකු කැපැසිටි එකක SD කාඩ් එකක් ගත්තේ වීඩියෝ කරද්දී අනිවාර්යයෙන්ම ස්ටෝරේජ් එක මදි වෙන නිසා. ඒ වගේම අපි තව බැලුවා මෙහි ලෙන්සස් තියෙනවා. අපිට දැනට මේ කැමරාවට කිට් ලෙන්ස් එක හම්බුනේ 18යි 55යි වගේ ලෙන්ස් එකක්. තව මේකට අවශ්‍ය වෙනවා කැමරා ස්ටැබිලයිසර් එකක්. ඉතින් ඒකත් අපි පස්සේ දවසක ගන්න බලාගෙන ආවේ. ඉතින් ආයෙත් දවසක සෙට් වෙන්න අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න.
එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.